අයබෝවන් ඉතිහාසය විෂය මාලාව සම්බන්ධයෙන් පවත්වනු ලබන වැඩසටහන් මාලාවේ තවත් එක් වැඩසටහනක් අද දිනේ පැවැත්වීමට මම බලාපොරොත්තු වෙනවා. අද දවසේ මම මාතෘකාව විදිහට තෝරගත්තේ 12 වසරේ සිසුන් සඳහා වෙන් වෙලා තියෙන මාතෘකාවක්. ඒ තමයි අවකාශය. එහෙම නැත්නම් ලංකාවේ භූගෝලීය පිහිටීම. අපි දන්නවා අපේ රටේ විතරක් නෙවෙයි ලෝකයේ බොහෝ රටවල් වල ඒ රටේ ඉතිහාසය ගෙට ගැනීමට බලපාන ප්‍රධාන සාධකයක් තමයි භූගෝලීය පිහිටීම කියන සාධකය. මේ භූගෝලීය පිහිටීම සැකසීම ගත්තොත් අපි අපේ රටේ ආසන්නම රාජ්‍ය වුණු ඉන්දියාව අපේ වගේ නෙවෙයි විශාල රාජ්‍යයක්. මෙන්න මේ කියන විශාල රාජ්‍ය ආසන්නයෙන් පැවතීම අපේ රට ඉතිහාසයේ සැකසීම කෙරෙහි බලපෑම ප්‍රංශ ජාතිකයේ ප්‍රකාශ කරලා තියෙනවා. විශාල රටක් ආසන්නයේ කුඩා රටක් පවතිද්දී ඒ විශාල රටේ සංස්කෘතිය කුඩා රටට බලපානවා කියලා. හැබැයි අපි දන්නවා අපේ රට ගත්තට පස්සේ ගැති බවක් නොපෙන්ම අපේ රටටම ආවේනික දේශපාලන ආර්ථික සමාජ සංස්කෘතික රටාවක් බිහි වුණා කියලා. ඒ අනුව අපි බලමු ලංකාවේ භූගෝලීය පිහිටීම කොයි වගේද කියලා. අපේ රට ඉන්දියාවෙන් වෙන් වෙලා පවතින්නේ කිලෝමීටර් 32ක් වගේ පටු මුහුදු තීරයක. ඒ වගේම තමයි ලංකාව පේදුරු තොඩුවේ ඉඳන් දෙවුන්දර තොඩුව දක්වා කිලෝමීටර් 447කින් දුකකින් යුක්ත. ඒ වගේම තමයි සංගමන් තොඩුවේ ඉඳලා කොළඹ දක්වා කිලෝමීටර් 219කින් ලංකාව පළතුරකින් යුක්ත. වර්ග කිලෝමීටර් 65610ක් වගේ කුඩා භූමි ප්‍රදේශයක් වන ශ්‍රී ලංකාව ඉතිහාසයේ සැකසීම බලපානු ලැබූ භූගෝලීය සාධක ප්‍රධාන වශයෙන් කොටස් දෙකක් යටතේ බෙදා කතා කරන්න පුළුවන්. ඒ තමයි අභ්‍යන්තර භූගෝලීය පිහිටීම සහ බාහිර භූගෝලීය පිහිටීම. ඒකෙදි අපි බැලුවොත් බාහිර භූගෝලීය පිහිටීම ගැන. බාහිර භූගෝලීය පිහිටීමේ ප්‍රධාන වැදගත් සාධකයේ බවට පත් වුණේ මේ කියන විශාල රට වුණු ඉන්දියාවට ආසන්නයෙන් පිහිටා තිබෙනවා. ඒ වගේම තමයි හැබැයි ලංකාවේ ඉන්දියාවෙන් මෙන්ව දූපතක් පිහිටා තිබෙනවා. ඉන්දියාවට ආසන්නයෙන් පිහිටා තිබේ වෙන්ව දූපතක් ලෙස පිහිටා තිබීම ඉන්දියන් සාගරයේ මධ්‍යගතව පිහිටා තිබීම කියන සාධක වැදගත් වෙනවා. ඊට අමතරව අභ්‍යන්තර භූගෝලීය සාධක පිළිබඳ විමසා බැලුවොත් ප්‍රධාන සාධකයක් තමයි ලංකාවේ තැනිතලාබද ප්‍රදේශ. විශේෂයෙන්ම අපිට මුල් කාලීන වශයෙන් වැදගත් වෙන අනුරාධපුරේ පොළොන්නරුව කියලා කියන්නේ ලංකාවේ තැනිතලාබද භූමි ප්‍රදේශයන් වල පිහිටි රාජධානිය. මීට අමතරව අවසානයේට බිහි වෙන කොටේ රාජධානිය තුළ සැලකිය යුතු තැනිතලා භූමි ප්‍රදේශයන් පැවතුණා. ඒ වගේම තමයි ලංකාව දූපතක්ව පිහිටීම නිසා ලංකාව වටේටම පිහිටා තිබෙන වරායන් පද්ධතිය වැදගත් වෙනවා. මීට අමතරව පවතින කලපු විශේෂයෙන්ම පෘතුගීසි ලන්දේසි ඉංග්‍රීසියන් යුරෝපා ජාතිකයන් යටතේ ආක්‍රමණයට ලක්වන ලංකාව අවසාන කාලයේදී චිරාගත සම්ප්‍රදාය හා සංස්කෘතිය ආරක්ෂා කරනු ලැබූ මධ්‍ය කඳුකරේ ලංකාවේ ඉතිහාසය කෙරෙහි බලපානු ලබනවා. ඒ වගේම තමයි ලංකාවේ සිවුදකින් ගලා බසින ගංගාවල් 102ක් පවතී. මේකත් ලංකාවේ මේ ආභ්‍යන්තර භූගෝලීය සාධකයන් සැකසීම කෙරෙහි බලපාන. අපිට මේ පිළිබඳව ඉදිරියේදී ඉගෙන ගැනීමට හැකියාව තිබෙනවා.
මොකද ලංකාව රාජ්‍ය රට එතනින් ගියාම රෝහණේ මාලය දේශීය ගොඩනැගීම කෙරෙහි මේ පිහිටි දක්ෂිණ දේශයේ වෙන් වෙලා පවතින මේ ගංගාවල් පද්ධතියෙන් පදනම් කරේ. එහෙනම් අපි ඊගාවට ඉදිරියේදී ඉගෙන ගමු. අභ්‍යන්තර භූගෝලීය සාධක ඉගෙන ගැනීමේදී කොයි විදිහටද ලංකා ඉතිහාසය කෙරෙහි බලපාන්නේ. දැන් අපි ප්‍රථමයෙන් ඉගෙන ගමු ලංකාවේ ඉතිහාසය සැකසීමට බලපාන බාහිර භූගෝලීය සාධක කෙරෙහි. එහිදී ලංකාව ඉන්දියාවට ආසන්නයෙන් පිහිටා තිබීම වැදගත් වන ආකාරය විමසා බලමු. ලංකාව ඉන්දියාවට ආසන්නයෙන් පැවතීම ලංකාවේ දේශපාලන, ආර්ථික, සමාජ සංස්කෘතික අංශයන් ගොඩනැගීමට ඉන්දියාවෙන් ප්‍රබල බලපෑමක් එල්ල කළා. මේ ප්‍රධාන අවස්ථාවක් තමයි ලංකාවේ යම් අවස්ථාවක දේශපාලනමය වශයෙන් දුර්වල වුණොත් ඒ සෑම අවස්ථාවකදීම ලංකාවට ඉන්දියාවෙන් ආක්‍රමණයක් එල්ල වනු දක්නට ලැබෙනවා. හේතුව තමයි ලංකාව සහ ඉන්දියාව කියලා කියන්නේ සමාන සමීප රාජ්‍යයන් වීම නිසා ලංකාවට නිතර පැවදෙන ඉන්දිය වෙළඳුම් මාර්ගයෙන් ලංකාවේ දේශපාලනය පිළිබඳව දැනගන්න සමකාලීන වශයෙන් ඉන්දියාවේ ශක්තිමත් වෙන දකුණු ඉන්දියාව රාජ්‍යයන් විසින් ලංකාවට බලපෑම් නැත. ලංකාවට එල්ලවන ප්‍රථම දේශපාලන ආක්‍රමණය වන සූරතිස්ස රාජ්‍ය කාලයේ සේනගුත්තික ආක්‍රමණිකයන් දෙදෙන අශවැළඳු දෙදෙනෙක් ලංකාවට ඇවිල්ලා ලංකාවේ බලය අල්ලගෙන වසර 22ක් පාලනය කළා කියලා මහාවංශය තුල සඳහන් වෙලා තියෙනවා. ඒ වගේම තමයි තවත් වැදගත් අවස්ථාවක් තමයි අසේල රජුරුවන්ගේ දුර්වල දේශපාලනය පිළිබඳව සැලවීමෙන් අනතුරු එලාර කියන ද්‍රවිඩ පුද්ගල ලංකාව ආක්‍රමණය කළා. ලංකාවේ පැවැත්ම සඳහා විශාල බලපෑමක් එල්ල කරන ප්‍රථම පුජ්‍යලයා ලෙස හඳුන්වා දෙන්න පුළුවන්. උදාහරණයක් වශයෙන් ඇතම අවස්ථාවේදී හඳුනා ගැනීමට හැකියාව ලැබේ. කෙසේ වෙතත් මීළඟ අවස්ථාව තමයි වලගම්බා රාජ්‍ය කාලයේ එල්ලවෙන සත්ද්‍රවිඩ ආක්‍රමණය, එහෙම නැත්නම් පංචද්‍රවිඩ ආක්‍රමණය. මේ පංචද්‍රවිඩ ආක්‍රමණය ගත්තොත් පුලහත්ත, බාහිය, පණේමාර, පිලේමාර, දාටිය කියන පුද්ගලයෝ 5 දෙනා වසර 14කුත් මාස 7ක කාලයක් වුණා ලංකාව පාලනය කරනු ලැබුවා කියන සඳහන් වෙනවා. ඊමට අමතරව ලංකාවේ දුර්වල වෙන තවත් අවස්ථාවක් තමයි වංකනාතික තිස්ස රාජ්‍ය කාලය. ඔහුගේ දුර්වල දේශපාලනය පිළිබඳව සැලවීමත් අනතුරුව සොලින් ඇවිල්ලා ලංකාවේ 12000ක පිරිසක් ඉන්දියාවේ කාවේරී පටුනේ ඉදිකිරීමක් සඳහා රැගෙන ගියා කියලා සඳහන් වෙනවා. ඒ විතරක් නෙමෙයි ලංකාවේ බලය දුර්වල වෙන සෑම අවස්ථාවකදී ලංකාවට ආක්‍රමණයක් එල්ල වුණා කියන තවත් උදාහරණයක් තමයි මිත්සෙන් රාජ්‍ය කාලයේදී ලංකාවට එල්ල වෙන ශත්ද්‍රවිඩ ආක්‍රමණය, 6 දෙනෙක්ගෙන් එල්ල වන ආක්‍රමණය. මේ වගේම තමයි තවත් අවස්ථාවක් පළවන සේන රාජ්‍ය කාලයේ දුර්වල දේශපාලනය පිළිබඳව සැලවීමෙන් අනතුරු එල්ලවන ශ්‍රීමාර ශ්‍රී වල්ලභ ආක්‍රමණය. ලංකාවේ බලය දුර්වල වන ඕනෑම අවස්ථාවකදී ඉන්දියාවට ආසන්නයෙන් ලංකාව පැවතීම නිසා ලංකාවේ දේශපාලනයට බලපෑම් එල්ල වුණු තවත් අවස්ථාවක් ලෙස 4 වන උදේ රාජ්‍ය කාලයේ එල්ලවන පළවන පරන්තක ආක්‍රමණය හඳුන්වා දෙන්න පුළුවන්. තවත් අවස්ථාවන් කිහිපයක් සලකා බැලුවොත් 4 වන මිහිඳු රාජ්‍ය කාලයේ දුර්වල දේශපාලනයට එල්ලවන දකුණු ඉන්දියා ආක්‍රමණය තමයි 3 වන කෘෂ්ණ ආක්‍රමණය. 5 වන මිහිඳු අනුරාධපුරයේ අවසාන පාලකයා දුර්වලයි කියලා දැනගැනීමේ ප්‍රතිඵලයක් ලෙස චෝලයෝ විසින් ලංකාව ආක්‍රමණය කළා. කිස්තු වර්ෂ 993 දී රාජරාජ කියන චෝලයා විසින් කිස්තු වර්ෂ 1017 දී රාජේන්ද්‍ර චෝල කියන චෝල පාලකයා ලංකාව ආක්‍රමණය කරමින් අනුරාධපුර රාජධානිය අවසන් කිරීමටද කටයුතු කළා. මේ අනුව අපිට පැහැදිලි වෙනවා පාලනයේ දුර්වලයි නම් හැම අවස්ථාවකදී වගේ ඉන්දියාවේ ඉඳලා ලංකාවට දේශපාලන බලපෑම් එල්ල කළා කියලා. මේ ඉන්දියාවට ආසන්නයෙන් ලංකාව පැවතීම නිසා
ඇතිවන බලපෑ. දුර්වලයි විතරක් නෙවෙයි අපි දන්නවා ලංකා වාරය ජනාවාස කිරීම සිදු කළේ ඉන්දියාවේ ඉඳලා ආපු ආර්යයන්ගේ. මේකත් ලංකාව ඉන්දියාව ආසන්නයෙන් පැවතීම නිසා සිදුවුණු වැදගත් තත්ත්වයක්. එනම් අපි දන්නවා විජයතුල හස්සියක් පිරිසම ඉන්දියාවේ යගේ පියා විසින් ඔහුගේ දාමරික ක්‍රියා නිසා රටින් පිටුවහල් කළ බවක් ඒ අනුව ඔහු බුදුන් වහන්සේ පිරිනිවන් පෑ දිනේදී ලංකාවට ගොඩ බැසි බව ලංකාවේ තම්පපන්නියට පැමිණි බව සඳහන්. එලෙස පැමිණෙන විජයතුල හස්සියක් පිරිසගේ ලංකා වාරි ජනාවාස වීම ආරම්භ වුණා. පසුව විජයට විවාහ කර ගැනීම සඳහා මధుරපුරයෙන් බිසව ගෙන්වා ගත්ත කියලා සඳහන් වෙන ඔවුන් දෙවන ආර්ය ජන කණ්ඩායම. ලංකාවට පැමිණෙන තෙවන ආර්ය ජන කණ්ඩායම තමයි ලංකාවේ ඊළඟ රාජ්‍යත්වය ලබා ගැනීම සඳහා පැමිණෙන පණ්ඩුවාසදේව රජුරු. පණ්ඩුවාසදේවගේ අනතුරුව ඔහුට විවාහ කර ගැනීමට පැමිණෙන බද්දකච්චානා කුමරිය ඇතුළු පිරිස සිව්වන ආර්ය ජන කණ්ඩායම. මේගොල්ලෝ හරහා සමස්ත ලංකාව ආර්ය ජනාවාස වෙන මාංශයේ සඳහන් වන ආකාරයට ආර්යයන් පැමිණීමට පෙර යක්ෂ සහ නාග ගෝත්‍රිකයෝ ලංකාවේ ව්‍යාප්ත වෙලා හිටිය කියලා සඳහන් වෙනවා. කෙසේ වෙතත් ඉන්දියාවට ආසන්නයෙන් පැවතීම නිසා ඉන්දියාව ආර්ය ජනාවාස වෙලා ටික කාලයකට පස්සේ ලංකාව ආර්ය ජනාවාස වීමට බලපාන්නේ ලංකාව සහ ඉන්දියාව කියලා කියන්නේ සමීප රාජ්‍යයන් වීම නිසා. ලංකාවේ බලය අල්ල ගැනීමට සංක්‍රමණික ස්වරූපයෙන් පැමිණෙන ඉන්දිය කුමාරවරුන් පිළිබඳව මූලාශ්‍ර පරිශීලනයේදී දැක ගන්නට ලැබෙන. ඒකෙන් එක් අවස්ථාවක් ලෙස හඳුන්වා දෙන්න පුළුවන් එලාර කියන ද්‍රවිඩ පාලකයා අනුරාධපුරයේ පාලනය කරන අවස්ථාවේදී චිරාගත සංස්කෘතිය හා සම්ප්‍රදාය ආරක්ෂා කරනු ලැබූ රෝහණ දේශය තුළ බලය ගොඩනැගෙන. හැබැයි ශක්තිමත් පාලනය මුල් කාල වකවානුවේදී රෝහණය ගොඩනගා ගන්න බැරිවීමේ ප්‍රතිඵලයක් ලෙස වික්‍රම බාහුගෙන් අනතුරුව බලයට පත්වන වික්‍රම පාණ්ඩය පරාක්‍රම පාණ්ඩය ජගතිපාල කියලා කියන්නේ සංක්‍රමණික ස්වරූපයෙන් පැමිණෙන රෝහණීය බලය අල්ලා ගන්නා පිරිස. ඒ වගේම අපි දන්නවා පොළොන්නරු රාජධානී බිඳ වැටීමට බලපාන ප්‍රධාන සාධකයක් තමයි පළවන පරාක්‍රම බාහු රජුරෝ විසින් අනුගමනය කරනු ලැබූ ක්‍රියාමාර්ග. එහි ප්‍රතිඵලයක් ලෙස ඔහුගේ අනතුරුව ශක්තිමත් පාලකයෙකු ගොඩ නැගෙන්නේ නැහැ පොළොන්නරු. පරාක්‍රම බාහු රජුරු ක්‍රියාකලාපය නිසා පොළොන්නරුවේ රාජ්‍යත්වයට පත්වීමට ශක්තිමත් පාලකයෙක් නොමැති වේ. මේ ප්‍රතිඵලයක් ලෙස සංක්‍රමණික ස්වරූපයෙන් පැමිණෙන නිශ්ශංක මල්ල සහස්ස මල්ල වගේ අය පොළොන්නරුවේ සංක්‍රමණික ස්වරූපයෙන් පැමිණිලා බලය අල්ලා ගන්නා ලද කුමාරවරුන් ලෙස හඳුන්වා දෙන්න පුළුවන්. ඉන්දියාවට ආසන්නයෙන් පැවතීම නිසා ලංකාව ආර්ය ජනාවාස වීම දුර්වල වන හැම අවස්ථාවකදීම ඉන්දිය ආක්‍රමණයක් එල්ලවීම වගේම ලංකාවට සංක්‍රමණික ස්වරූපයෙන් පැමිණ බලය අල්ලා ගන්න ලබන අවස්ථා දැකිය හැකියි. ඒ වගේම තමයි ලංකාවේ බලය පිළිබඳව ඇතිවන අර්බුදයන් වලදී උපකාර ලබා ගැනීම සඳහා ලාංකික කුමාරවරු ගියේ අසල්වැසි ඉන්දියාවට. ඒ ගිහිල්ලා උපකාරක හමුදාවන් රැගෙන ඇවිල්ලා ලංකාවේ බලය අල්ලාගත් අවස්ථා දක්නට ලැබේ. ඒ වැදගත් එක් අවස්ථාවක් ලෙස අපිට හඳුන්වා දෙන්න පුළුවන් ලංකාව තුළ ලම්බ කරන රජ පෙළපත ඉස්මතු වීමත් සමග ලංකාවේ ඉලනාග රජුරු ඉන්දියාවට ගිහිල්ලා ඇවිල්ලා උපකාරක හමුදාවන් රැගෙන ආවා කියලා සඳහන් වෙනවා. තවත් වැදගත් අවස්ථාවක් තමයි කාශ්‍යප රජුරු තමන්ගේ පියාව මරලා සීගිරිය මුල් කරගෙන බලයට පත් වුණාට පස්සේ රාජ්‍යරුමයක් සහිත මුගලන් කුමාරය ඉන්දියාවට ගිහිල්ලා ඉන්දියාවේ ඉඳලා උපකාරක සේනාවන් රැගෙන වසර 18කට පසු බලය අල්ලගත්ත කියලා සඳහන් වෙනවා. තුන්වන ජෙට්ටතිස්ස උපකාරක හමුදාවන් රැගෙන ආවා කියලා සඳහන් වන තවත් අවස්ථාවක්. වැදගත්ම අවස්ථාව තමයි අපිට මෑත ඉතිහාසයට සමානව පවතින 1521 ඇතිවන විජයබා කොල්ලේ ප්‍රතිඵලයක් ලෙස බෙදෙන කෝට්ටේ සීතාවක රයිගම කියන රාජධානි බෙදීම සමග
බුවනක බව සහ සීතාවක මායාදුන්නේ අතර ඇතිවන ගැටලුකාරී තත්ත්වය. එහිදී බුවනක බාහු පෘතුගීසියන්ගෙන් ආධාර පතද්දී කැලිකට් වල සැමෝරියන් වරුන්ගේ ආධාර සීතාවක රාජධානියෙන් ලබා ගන්න. මේ තමයි ආසන්න අවස්ථාව. මේ අනුව අපිට පැහැදිලි වෙනවා ලංකාවේ දේශපාලනය දුර්වල වන අවස්ථාවන්දී ඉන්දිය කුමාරවරුන් ආක්‍රමණය කර ආර්ය සංක්‍රමණය සිද්ධ වුණා. ඊට අමතරව සංක්‍රමණික ස්වරූපයෙන් නැවිලා බලය අල්ලා ගන්න අවස්ථාව වගේම උපකාරක හමුදාවන් ලබාගෙන ලංකාවේ බලය අල්ලාගත් අවස්ථාද දැකිය හැකියි. මේ ඉන්දියාවට ආසන්නයෙන් ලංකාව පිහිටා තිබීමේ ප්‍රතිඵල. ඉන්දියාවට ආසන්නයෙන් ලංකාව පිහිටී තිබීමේ ප්‍රතිඵල ලෙස අපිට ඉගෙන ගන්න පුළුවන් ලංකාවේ සංස්කෘතිය ගොඩනැගීම, අධිකාරුණු පිළිබඳ ආගම, ඒ වගේම තවදුරටත් අපි දන්නවා ලංකාවේ භූගෝලීය පිහිටීම යටතේ බාහිර භූගෝලීය පිහිටීමේ ඉන්දියන් සාගරයේ මධ්‍යගතව පැවතීම, දූපතක්ව පැවතීම වගේ අනිකුත් භූගෝලීය සාධක පිළිබඳව මීළඟ අධීරයේදී මේ වගේම වැඩසටහනක් තුළින් ඔබ හමු වීමට බලාපොරොත්තු